Redmi A2 Plus. කට්ටිය පහුගිය දවස් ටිකේ පිස්සුවෙන් වගේ හොයපු ෆෝන් එකක්. රිවිව් එක නම් ටිකක් පරක් වුණා. මොකද ෆෝන් එක අරගෙන ටිකක් පාවිච්චි කරලා ඔය නැති නිසා. ඉතින් මේ A2 Plus එක කට්ටිය මෙච්චර හොයන්න ප්‍රධානම හේතුව වෙන්නේ මේ මිලට මේ දීපු දේවල්. Xiaomi ගැන ඉතින් ආයි කියන්න ඕන නැහැනේ. ඉතින් ඩොලර් එකත් වැඩි වෙලා තියෙන වෙලාවේ Xiaomiලා මේ වගේ මිලකට මේ තරම් දේවල් දුන්න එක ඇත්තටම වටිනවා. හරිනම් වැඩි කතා නැතුව ෆෝන් එක අන්බොක්ස් කරගෙනම ෆෝන් එක ගැන කතා කරමු. ෆෝන් එක දොරිනම් බැලුවම පොඩි Apple line එකක් තියෙන හරි ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ඒත් එකම පොඩි ටෙක්ස්චර් එකක් තියෙන matte finish එකක් තමයි මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. Aqua Blue, Classic Black සහ Sea Green කියන colours කොහෙල් මෙන්න මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඇත්තටම මෙන්න මේ Sea Green කියන colour එක නම් මහරම ලස්සනයි. ඒත් එකම ෆෝන් එකේ පිටිපස්සේ ටිකක් ලොකුවට ඩිසයින් කරපු ඒකට කැමරා එකයි. කැමරා මොඩල් එක බලාගන්න පුළුවන්. මේක ඩුවල් කැමරා සිස්ටම් එකක්. ඒත් එකම ෆ්ලෑෂ් ලයිට් එක යටින් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක වගේම පළහැඩුන Redmi logo එකක් තියෙනවා. ඒත් එකම ෆෝන් එකේ යට 3.5mm headphone port එක, micro USB port එක සහ main mic එක බලාගන්න පුළුවන්. ඒත් එකම දකුණු පැත්තේ volume buttons සහ power button එක, වම් පැත්තේ SIM tray එක වගේම උඩින්ම අපිට මේන් ස්පීකර් එක බලාගන්න පුළුවන්. මේකේ මේන් ස්පීකර් එක තියෙන්නේ ෆෝන් එකේ උඩ. ඉතින් මේ විදිහට ඩිසයින් කරලා තියෙන සමහර විට යන කොස්ට් එක අඩු කරගන්න වෙන්න ඕන. ඒත් එකම noise cancellation microphone එකක් නැහැ. IR burst එකක් නැහැ. මම දැක්ක ලොකුම අඩුව වෙන්නේ මේකට දීලා තියෙන්නේ micro USB port එක. 2023 වෙලත් මම USB type C port එකක් දුන්නා නම් ඒ අර නම් වරදක් නැහැ. ඉතින් ලස්සන ඩිසයින් එකක් තියෙනවා. කර්ව් බෑක් එක නිසා අල්ලගෙන ඉන්න අතට කර්ව් පාට බල්. ඒකම මේ තියෙන පොඩි මැට් ෆිනිෂ් එක නිසා ලිස්සල යන ගතිය අඩු වෙලා තියෙනවා. ඒත් එකම මේකේ බර වුණත් ග්‍රෑම් 192ක්. ෆෝන් එකට සාමාන්‍ය බරක්. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක බලද්දි වරදක්ම නැහැ. මොකද මේ ප්‍රයිස් එකට මේ දීපු දේවල් ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ෆිල්ම් එකක් බලන්න, සෝෂල් මීඩියා යූස් කරන්න ඒ සවුලක් නැති ඩිස්ප්ලේ එකක්. විවිධ ඇන්ගල් එකකුත් normal LCD panel එක වගේමයි. පළසුණක් කියන තරම් වරදක් නැහැ. ඒක ගෙවන ගන්න සාධාරණ ඩිස්ප්ලේ එකක්. ඩිස්ප්ලේ එක ස්පෙක්ස් කිරින්න මොකද? IPS LCD 400 nits අඟල් 6.5යි 2ක 720 1600 කියන රෙසලූෂන් එක තියෙන 20:9 aspect ratio එකක් තියෙන 269ක PPI අගයක් සහ 181ක screen to body ratio එකක් තියෙන ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. දවල් එළියේදී ෆෝන් එක පාවිච්චි කරනවා නම් mid range flashlight වලගේ හොඳ රිසල්ට් එකක් බලාපොරොත්තු වෙන්න තමයි. මේ විලට අවුලක්ම නැහැ. අර direct sunlight එක. කෙලින්ම ඩිස්ප්ලේ එකට ඉදෙලිය වැටෙනවා නම් පොඩ්ඩක් දේවල් බලා ගන්න අමාරුයි. ඒත් එකම 720p resolution එකක් තියෙන්නේ. ඉතින් මේක ගන්නත් එක ගොඩක් නෑ. ෆෝන් එකේ මොඩල් chipset එක. එහෙම නැත්නම් මේ ෆෝන් එක control කරන කොටස ගැන බලමු. මට කියන්න තියෙන්නේ නෑ. මම ඉස්සෙල්ලා ස්පෙක්ස් කියන නමකෝ. මේවා. MediaTek Helio G36 කියන 12nm chipset එක, Cortex A53 CPU එක, PowerVR GE 8320 කියන GPU එකත් එක්ක 2GB හෝ 3GB විදිහට RAM version දෙකක් සහ 32GB හෝ 64GB විදිහට storage version දෙකක් එක්ක Android 12 Go සහ MIUI වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා ෆෝන් එකක් හොයන්නේ ඉරනොමි ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු එක්ක කරගන්න, ක්ලාස් වැඩ කරගන්න, ක්විස් වැඩ කරගන්න නම් පොඩි ගේම් එකක් ගහන ගමන් normal film එකක් බලන්න, social media use කරන්න මෙන්න මේ වගේ වැඩවලට නම් ඔයාලට brand new ගන්න තියෙන
මිල අඩු ඔප්ෂන්යක් විතර මෙන්න මේ ෆෝන් එක හඳුනගන්න පුළුවන්. ඔයා ෆෝන් එකක් වෙලේ ලොකු ගේම්ස් ගහන්න නම් ටිකක් බර ගේම්ස් ගහන්න නම් අර 4K HDR ෆිල්ම් බලන්න වගේ නම් ඔයාලා මේ ෆෝන් එක හරියන්නේ නැහැ. normal පුංචි ගේම් එකක් ගහලා social media වැඩ ඒ කියන්නේ Facebook, YouTube මේවට ගිහිල්ලා normal ෆිල්ම් එකක් බලන්න ක්ලාස් එකකට ඉන්න Zoom meeting එකකට ඉන්න batch එකක් බලලා ගේම් එකක් ගහලා ඉන්නවා. ලස්සන ඩිසයින් එකක් එක්ක balance වෙච්ච ෆෝන් එකක් නම් ඔයා හන්නේ ඔයාට තමයි මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ කැමරාව ගැන කතා කරමු. මෙහෙම ගොඩක් ෆෝන් වල ඩිස්ප්ලේ එක හොඳ නම් මේක performance හොඳ නැහැ. performance හොඳ නම් ඩිස්ප්ලේ එකයි කැමරා එකයි හොඳ. කැමරාව හොඳ නම් ඩිස්ප්ලේ එක performance එහෙම හොඳ නැහැ. ඒ අනිත් ෆෝන් එක බලද්දි මම මේකේ දැක්ක වෙනස තමයි මේ ෆෝන් එකේ මේ තුනම බැලන්ස් එකේ තියෙනවා. හොඳම ලෙවල් එකේ නැති වුණත් බැලන්ස් එකේ තියෙනවා. අඩුපාඩු විදියකට දැක්කේ මේකේ මේන් ස්පීකර් එක තියෙන උඩ ඉයර්පීස් එකත් එක්ක. එතකොට මයික්‍රෝ SD පෝට් එකක් දීලා තින්නේ. ඒකේ පොඩි පොඩි අඩුපාඩු තියෙනවා. එනට අනිත් ෆෝන් එක බලද්දි බැලන්ස් වෙච්ච ෆෝන් එකක්. කැමරාව ගැන කිව්වේ අපිට මේකෙදි තියෙනවා 8 මෙගාපික්සල් මේන් කැමරාවකුයි 0.08 මෙගාපික්සල් ඩෙප්ත් කැමරාවකුයි. ඩෙප්ත් කැමරාවේ මෙගාපික්සල් කවුන්ට් එක වැදගත් වෙන්නේ නැහැ. මොකද ඩෙප්ත් කැමරාවකින් බලන්නේ ඩෙප්ත් එක ගැඹුර ඩෙප්ත් එක බලන්නේ. ඒක නිසා ඒකේ මෙගාපික්සල් කවුන්ට් එක වැදගත් වෙන්නේ නැහැ. ඒත් එකම මෙගාපික්සල් 5ක සෙල්ෆි කැමරාවකුත් බලා ගන්න පුළුවන්. ස්පෙක්ස් අඩුව මේකේ software part එකෙන් මේක බැලන්ස් කරන්න එකට ගොඩක් try කරලා තියෙනවා. අනිත් ෆෝන් වලට වඩා මේකේ software එකේ වැඩ කැලි ගොඩක් බලා ගන්න පුළුවන්. options ගොඩක් දීලා තියෙනවා. ඉතින් එනතත් මේක Xiaomi ෆෝන් එකක් නේ. ඉතින් Gcam එකක් දාලුණත් ඔයාලට හොඳ result එකක් තියෙන වීඩියෝ එකක් ෆොටෝ එකක් capture කරගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න පුළුවන් 1080p 30 fps විතරයි. Notorious. හරි. ඉතින් මේ හැම දෙයක්ම රන් කරන්න මේ ෆෝන් එකේ බැටරිය විදියට කියන්නේ මිලියම් පැවර් 5000ක ලිතියම් අයන් බැටරි එකක්. ලිතියම් අයන් ෆොස්ෆේට් බැටරි එකක්. ඉතින් මේකේ බොක්ස් එකේ මේන 10 watt chargerෙන් බින්දුවේ ඉඳලා 100%ක් charge කරන්න 100%ක් අය දෙකමාරක් වගේ charge කරගත්තම normal user කෙනෙකුට මම මේ කියන්නේ Facebook ගිහින් ගොඩක් games ගහන කෙනෙක්ට නෙමෙයි. normal Facebook ගිහලා තමන්ගේ දිනදා වැඩ කටයුතු කරන කෙනෙකුට පැය 6ක 7ක විතර screen on time එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කියන්නේ දවස් එකමාරක් දවස් දෙකක් විතර ෆෝන් එක අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. අවසාන වශයෙන් මේකේ දෙක අඩුපාඩු වෙන්නේ මේකට තියෙන්නේ micro SD port එක. ඒත් එක්කම මේකේ එක ස්පීකර් එකයි තියෙන්නේ ඒක උඩ තියෙන්නේ කැමරා එක පැත්තේ. ඒත් එක්කම fingerprint sensor එක ටිකක් slow. මේ ගාන නිසා වෙන්නේ නැති. ටිකක් slow. accurate නැහැ. OS එකත් ටිකක් නරුණු වගේ. ඒකම අතරම ගොඩක් හොඳ ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ගොඩක් comfortable. හොඳ ඩිස්ප්ලේ එකක්, හොඳ බැටරි එකක්. ඉතින් normal game එකක් play කරගන්න ගමන් password ටික් කරගන්න, password ටික් කරගන්න, web browsing කරන්න, film එකක් බලන්න, video එකක් බලන්න, match එකක් බලන්න, වැඩිහිටි පරම්පරාවට වගේ ගැලපෙන හොඳ ෆෝන් එකක් විදිහට මෙන්න මේ A2 Plus ස්මාර්ට් ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් මේ ෆෝන් එක රිලීස් වෙලා ටික දවසක්. ඉතින් ඔයාලා අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ එක්ස්පීරියන්ස් එකක් අනිත් කට්ටියත් එක්ක ෂෙයා කරගන්න පල්ලා කමෙන්ට් එකෙන් දාන්න. ඒත් එක්කම WhatsApp එක කරලා WhatsApp එකකට වෙන කියන ගමන් මේ A2 Plus එකත් එක්ක රිලීස් වුණා Redmi A1 එක මම ඒක රිවිව් කරා. ඉතින් ඒ වීඩියෝ එක මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට බලන්න පුළුවන්. මම ඔයාලා හම්බ වෙනවා. සුබ දවසක්.